වෙනදා වගේම ආයිබෝන් කියලා පිළිගන්නවා Thili Bro channel එකත් එක්ක එකතු වෙන සියලු දෙනාම. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ ශ්‍රී ලංකාවට මුදල් ගන්න පුළුවන් coinbase account එකක් නිවැරදිව හදා ගන්න විදිහ. ඉතින් ඒ වගේම ඔයාලා දැනටමත් දන්නවා ඇති අපිට සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවට මුදල් ලබා ගන්න ගමන් අපිට එහෙම නැත්නම් bitpay account එකක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට skrill account එකක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට easy cash account එකක් හරි තියෙන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේ මම ඉස්සරහට වීඩියෝ වලදී ඔයාලට මේ account තුන හදන හැටිත් මම ඉක්මනටම කියලා දෙනවා. ඉතින් ඒ වගේ මේ coinbase account එකක් හදා ගැනීමෙන් අපිට තියෙන වැදගත්කම ගැන මම කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් e-money site වල වැඩ කරද්දී ගොඩක් site වල අපිට coinbase එකට තමයි withdrawal system එක දෙන්නේ. ඉතින් ඒ වගේ මේ coinbase account එකට අපිට ඕනිම digital currency එකක් අපිට withdraw කරගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම coinbase එකෙන් අපේ අතට සල්ලි ලබා ගද්දී අපිට coinbase එකේ සල්ලි bitpay app එකට දාලා bitpay එකෙන් අපිට skrill account එකට දාන්න පුළුවන්. ඒ වගේම අපිට skrill account එකෙන් easy cash හරහාත් අපිට සල්ලි ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට skrill account එක හරහා අපේ bank account එකටම කෙලින්ම transfer කරන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා මම ඉදිරියේදී අනිවාර්යෙන් ඔයාලට bitpay app එකක් හදන හැටිත් ඒ වගේම skrill account එකක් කොහොමද හදන්නේ, ඒ වගේම easy cash account එකක් කොහොමද හදන්නේ. ඉතින් මේ දේවල් මම ඔයාලට ඉස්සරහදී අනිවාර්යෙන් කියලා දෙනවා. හොඳයි යාළුවනේ, අපි එහෙමනම් වැඩි කතා නැතුව coinbase account එකක් කොහොමද හදන්නේ කියලා බලමු. ඉතින් ඒ වගේම ඔයාලා තාමත් Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලට like එකක් දාන්න පුළුවන්. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න share කරන්න පුළුවන්. හොඳයි යාළුවනේ, අපි එහෙනම් වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ, ඔයාලා ඉස්සල්ලාම ඔයාගේ Play Store එකට හෝ එහෙම නැත්නම් App Store එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට coinbase කියලා search කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට coinbase account එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ coinbase account එක ඔයාගේ phone එකට install කරගන්න. මම දැනටවත් මේ coinbase account එක මගේ phone එකට install කරලා තියෙන්නේ. මම ඒක නිසා මේක open කරගන්න මෙතනින් මෙන්න මේ විදිහට. ඉතින් දැන් ඔයාලට මේකෙදී ඔයාලට coinbase account එකක් නැත්නම් get started කියන එකෙන් ඔයාලට coinbase account එකක් හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට coinbase account එකක් තියෙනවා නම් මෙතන යටින් sign in වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට coinbase account එකක් නැත්නම් ඉස්සල්ලා මෙතන get started කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාගේ නම මෙතනින් දාන්න. මම මේ විදිහට මගේ නම දා ගන්නවා. first name එක last name එකයි මේ විදිහට දාගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඔයාගේ email address එකක් දාගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා මෙතෙන්ට password එකක් දාගන්න ඕනි. මේකදී ඔයාලා strong password එකක් දාන්න ඕනි සාමාන්‍යයෙන්. ඉතින් ඒ වගේම ඔයාලා විශේෂයෙන් මේකදී password එක දාද්දී සාමාන්‍ය strong password එකක් දාගන්න. ඒ වගේම මේකදී සාමාන්‍යයෙන් numbers තියෙන ඒ වගේම ඉංග්‍රීසි capitals සහ simple letters තියෙන password එකක් අනිවාර්යයෙන්ම දාගන්න මේකට. මම මෙන්න මේ විදිහට password එකක් ඇතුල් කරගන්නවා. ඊට පස්සේ අපි මෙතන ටික් එකක් දාගන්න ඕනි. මම මෙන්න මේ විදිහට ටික් එක දාගත්තා. ඊට පස්සේ මෙතනින් started කියන එක ඔබන්න ඕනි අපි මෙන්න මේ විදිහට. ඉතින් අපි ඊළඟට අපේ email address එක verify කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාලා ඉස්සල්ලාම දැන් ඔයාගේ email address එකට යන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාගේ mail එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට mail එකක් ඇවිල්ලා ඇති coinbase එකෙන්. ඊට පස්සේ මෙතන verify email address කියන එක අපි ක්ලික් කරන්න ඕනේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන just one කියලා දාලා ඊට පස්සේ මෙතනින් open දෙන්න. හොඳයි යාළුවනේ, අපි දැන් step දෙකක් ඇවිල්ලා තියෙන්නේ. අපි එහෙනම් third step එක අපි කොහොමද verify කරන්න කියලා බලමු. ඊට පස්සේ ඔයාලට මෙතනින් start කියන එක ඔබන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ආයෙ පාරක් අපි continue කියන එක අපි ඔබන්න ඕනි. හොඳයි යාළුවනේ, අපි දැන් අපේ phone number එක verify කරගන්න යන්නේ. ඒක නිසා ඔයාගේ වැඩ කරන phone number එකක් මේකෙදී දාගන්න. ඉතින් ඒකට හේතුව තමයි අපිට මේකෙදී phone number එක verify කරද්දී අපේ phone එකට message එකක් එනවා. ඒකේ code එකක් එන්නේ. ඒ code එක අපි දාන්න ඕනි. ඒක නිසා ඊට පස්සේ මෙතනින් continue කියන බටන් එක අපි ක්ලික් කරන්න ඕනි. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ phone number එක ඇතුල් කරගත්තා. මම දැන් මෙතනින් continue කියන බටන් එක ඔබලා මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ, ඔයාලට ඊට පස්සේ verification code එකක් එනවා ඔයාගේ phone එකට. මෙන්න මේ විදිහට එනවා ඔයාගේ phone එකට verification code එක. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ phone එකට ආපු verification code එක ගහගත්තා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන continue කියන බටන් එක ක්ලික් කරන්න මෙන්න මේ විදිහට. හොඳයි යාළුවනේ, අපි දැන් ලංකාවට support කරන විදිහට coinbase account එකක් හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට home page එකේ පල්ලෙහාට යන්න මේ විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකේ තියෙන දෙවෙනි ටැබ් එකට යන්න පුළුවන්. දෙවෙනි ටැබ් එකට ගියාට පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් එකතු කරන්න පුළුවන් digital currencies මේකේ පෙන්නයි. එතකොට bitcoin පෙන්නයි, එතකොට USD coin පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට currencies බර ගානක් පෙන්නනවා ඔයාලට.
ඉතින් අපි දැන් හිතමුකෝ ඔයා සාමාන්‍ය සයිට් එකක වැඩ කරලා ඔයා Bitcoin earn කරලා තියෙන්නේ. දැන් ඔයාට ඕනේ Bitcoin ටික ඔයා coinbase එකට ගන්න. ඔයාට කරන්න තියෙන්නේ මෙතන Bitcoin කියන එක උඩ මෙන්න මේ touch කරලා ඊට පස්සේ මෙතනින් ඔයාලට පෙන්නයි BTC wallet කියලා එකක්. ඒක උඩ touch කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් පෙන්නයි received BTC කියලා එකක්. ඒකත් ඔයාලා touch කරන්න ඕනේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මේ මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ BTC wallet එකේ address එක ඔයාලට තියෙන මේ BTC wallet එකේ address එක copy කරලා ඔයා සාමාන්‍යයෙන් වැඩ කරන site එකක ඔයාගේ withdrawal එක ගන්න BTC වලින් නම් ඔයාලට තියෙන්නේ ඒකෙදි withdrawal system එකට ගිහිල්ලා ඊට පස්සේ BTC වලින් withdraw කරද්දී ඔයාලට මේ address එක දාලා එතනින් withdraw කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් සමහර වෙලාවට පැය දෙකක් ඇතුළත withdrawal එක මේ BTC wallet එකට ගන්නත් පුළුවන්. සමහර වෙලාවට සාමාන්‍යයෙන් එයාලා maintenance මොන හරි යනවා නම් සමහර වෙලාවට දවස් දෙකක් යනවා. ඉතින් යාළුවා මෙන්න මේ විදිහට තමයි අනිකුත් currencies තුනත් අපිට BTC wallet එකේ address එක අරගෙන මෙන්න මේ විදිහට transfer කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඕනිම currency එකක් වාගේ BTC wallet එකට දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට wallet එකට ගිහිල්ලා wallet address එක මෙතන received කියන එක ඔබලා ඉතින් ඊට පස්සේ මෙතන received BAT කියලා එක ඔබනවා ඔයා. ඔයාලට දැන් මේ currencies જાතියක් මොනවා හරි website එකෙන් ගන්න තියෙනවා නම් withdraw කරන්න තියෙනවා නම් ඊට පස්සේ ඔයාලා ගන්න තියෙන්නේ අර විදිහටම මේ විදිහට copy කරගෙන ගිහිල්ලා ඔයාගේ website එකේ paste කරන්න විතරයි. ඉතින් අපි දැන් හිතමුකෝ ඔයාලට සාමාන්‍යයෙන් මොනවා හරි BTC ටිකක් කාට හරි යවන්න ඕනි කියලා. ඔයාලට මෙන්න මේ මෙතන මැද icon එකක් පෙන්වනවා නිකන් නිල් පාටින් icon එකක් පෙන්වනවා. ඔයාලට මේ icon එක click කරලා මෙතනින් ඔයාලට යවන්න ඕන නම් මෙතනින් send කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි කාට හරි යවනවා නම් ඔයාලට BTC හෝ එහෙම නැත්නම් ඕනෙම ඩිජිටල් කරන්සි එකක් යවන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට ඕනිම කරන්සි එකක් ඕනිම කෙනෙක්ට යවන්න වගේම ඔයාගේ account එකට ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාගේ setting ගියාම ඔයාගේ සියලුම details ටික මෙතනින් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාගේ setting වල තියෙන මොනවා හරි details මොනවා හරි වැරදි details තියෙනවා නම් ඔයාලට ඒවා හදා ගන්න පුළුවන් මේකේ rename කරගෙන. ඊට පස්සේ ඔයාලට මෙතන prices කියලා පෙන්නයි සාමාන්‍යයෙන් daily සාමාන්‍යයෙන් ඒ කියන්නේ එක එක coins වල rate අඩු වැඩි වෙන හැටි තමයි මේකෙන් ඔයාලට chart එකක් වගේ ඔයාලට මේකේ පෙන්නලා තියෙන්නේ. මෙතනින් සාමාන්‍යයෙන් ඔයාලට පෙන්නයි ඒ currency එක කොච්චර වටිනවද ඩොලර් කීයක් වටිනවද කියලා. bitcoin එකක් දැන් ඩොලර් 32575ක් වෙනවා මේ අවස්ථාවේදී. ඉතින් මේ විදිහට digital currencies වල price අඩු වැඩි වීම ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මම කියලා දීපු විදිහට ඔයාලට coinbase account එකක් හදාගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඒ වගේම මේ coinbase account එකක් හදද්දී ඔයාලට මොනවා හරි ගැටලුවක් ආවා නම් ඔයාලට පුළුවන් පහත comment section එකේ දාන්න. අනිවාර්යෙන් මම ඒවට reply කරනවා. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන්ම like එකක් දාගෙන යන්න. ඒ වගේම නොදන්න කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා තාමත් Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. Thank you all of you.